good morning workers. අද අපි ආවේ අනුරාධපුරයේ තියෙන පූජනීය ස්ථානයක් බලන්න. කොවිඩ් සිටුේෂන් එකත් එක්ක අද කඩවල ටික ඔක්කොම අහලා තියෙන්නේ. කවුරුත් නෑ සෙනගත් වෙන්න. කන්ටක චෛත්‍ය ගාව කලින් කිව්වා වගේම මිහින්තලේ යද්දි පළවෙනියටම හම්බෙන්න අපිට කන්ටක චෛත්‍ය. අපි මිහින්තල යන පාරේ ඉඳලා තව පඩි ටිකක් නැගගෙන යන්න ඕනේ මේ කන්ටක චෛත්‍ය ගාවට එන්න. මේකේ තියෙන විශේෂය තමයි මේක ක්‍රිස්තු පූර්ව 5 වෙනි සියවසේ තමයි හදලා තියෙන්නේ. දේවානම්පියතිස්ස රජතුමාගේ කාලේ විදුහාමුදුරුවෝ ආපු කාලේ. මෙන්න මේ කන්ටක චෛත්‍ය අඩි 425ක වට ප්‍රමාණයක යුක්තයි. ඒ වගේම අඩි 40ක් උසයි. මුලින්ම මේ කන්ටක චෛත්‍යය කියලා තියෙන්නේ කටක චෙත කියලා. ඒක තමයි පසු කාලීනව කන්ටක චෛත්‍ය කියලා නම් දැරලා තියෙන්නේ. දැන් මම ඉන්නේ කන්ටක චෛත්‍ය තියෙන වාහල්කඩ ගාව. මේක තියෙන විශේෂය තමයි මේ වාහල්කඩ නිර්මාණය කරන්න මේක අලංකරණය සඳහා දාගෙන තියෙන අලි රූප. ඒ වගේම අපිට පේනවා නෙළුම් මල් යොදාගෙන තියෙනවා. උඩ බැලුවොත් එම නෙළුම් පෙති වෙනම විදියට මේ නිර්මාණය සඳහා දාගෙන තියෙනවා. ඊට අමතරව දෙපැත්තේ සිංහය දෙන්නෙක් ඉන්නවා. ප්‍රධාන මැද කොටසට අමතරව දෙපැත්තට විහිදලා යන තව කොටස් දෙකක් දකින්න පුළුවන්. අපි දැන් ඉන්නේ දානශාලාව ගාව. ක්‍රිස්තු පූර්ව 5 වෙනි සියවසේ වගේ වෙනකොට මේ ස්ථානයේ හිමිවරුන් 2000ක් පමණ වැඩ ඉඳලා තියෙනවා. ඒ හැම හිමි නමකටම දානය සපයලා තියෙන මේ ස්ථානයේ ගල් පීල්ලක ආධාරයෙන් තමයි මෙතනට ජලය අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒක මේ ස්ථානයේ තියෙන සුවිශේෂී ලක්ෂණයක්. ඇත්තටම හිතලා බලද්දී ඒ තරම් විශාල ආමතුරු පිරිසකට දාන දෙන්න තරම් දානශීලී මිනිස්සු ඒ කාලේ ඉඳලා තියෙනවා. ඇත්තට මේක පුදුමයක් අද බලද්දී. අපි දැන් ඉන්නේ පුද මට්ටමේ ඉඳලා මීටර් 309ක් උඩින් මිහින්තලා පුදබිමේ උඩ මළුවට ඇවිල්ලා තමයි අපි දැන් ඉන්නේ. මිහින්තලා පුදබිම අක්කර 450 පුරාවට හිදලා තියෙනවා. මේකට ළඟා වෙන්න නම් අනුරාධපුරේ ඉඳන් කිලෝමීටර් 11ක් විතර උතුරු පැත්තට එන්න ඕනේ. සාමාන්‍ය හොයාගන්න ලේසි. හැමෝම අනුරාධපුරේ පුදබිමට ආවත් මිහින්තලයට අනිවාර්යෙන්ම එනවා. මේක දේවානම්පියතිස්ස රජතුමා තමයි මූලාරම්භය වෙලා හදලා තියෙන්නේ. අපි හැමෝම දන්නා වගේ මිහිඳු මහ රහතන් වහන්සේට දේවානම්පියතිස්ස රජතුමා මුණ ගැහෙන්නේ මේ ස්ථානයේදී. ඒක තියෙන අර පැත්තෙන් අපි දැන් තව ටිකකින් ආරාධනා කරලා නගින්න යනවා. ඒ වගේම මිහිඳු දේවානම්පියතිස්ස රජතුමාගෙන් පස්සේ පරාක්‍රම බාහු රජතුමා මේ ස්ථානයට අදාළව ස්තූප 64ක් නැවත ප්‍රතිසංස්කරණය කළා තියෙනවා. ඒ වගේ විශාල ප්‍රතිසංස්කරණය වලට ලක් කළා තමයි අද මේ විදිහට අපිට බලන්න පුළුවන් වෙලා තියෙන්නේ. මේක මූලික කරගෙන මේ වටේට ගොඩාක් ස්වභාවිකවම හැදිලා තියෙන ලෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි ඉස්සර භික්ෂුන් වහන්සේලා භාවනා යෝගීව වැඩ ඉඳලා තියෙන්නේ. දැනටත් ඒ වගේව බලන්න පුළුවන් පොඩ්ඩක් මේ පැත්ත ඇවිදින්න පුළුවන් වුණා. අර පැත්තෙන් ඒ වගේම චෛත්‍ය වහන්සේ තියෙනවා. ඒ වගේම මේ පැත්තෙන් බුදු පිළිම වහන්සේ තියෙනවා. අපි ඒවටත් ගිහිල්ලා බලමු.
චෛත්‍ය වහන්සේ ගාව උඩට ආවම මෙතන ඉඳන් ලස්සනට මුළු අනුරාධපුර පූජා භූමියම බලා ගන්න පුළුවන්. හරිම ලස්සන view එකක් තමයි තියෙන්නේ. අපි අර පැත්තට බැලුවාම අනුරාධපුර පුදබිම පේනවා. රුවන්වැලි සෑය, ජේතවනාරාමයේ මිනිස්සු වැටිය වගේම බසවක්කුළුම වැව එහෙමත් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපි උදේ ගියපු කණ්ඨක චෛත්‍ය මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ හරිය. ඒ වගේම අනිත් පැත්ත බැලුවාම වැව වලින් පෝෂණය වෙලා හැදෙන කුඹුරු ආයවල් මුළු වටේටම බලන්න පුළුවන්. හරිම ලස්සන view එකක් තමයි මෙතන ඉඳන් බලද්දි තියෙන්නේ. මම දැන් ඉන්නේ මිහින්තලා පොදුබිමේ තියෙන විශාලතම සෑය ගාව. මෙම සෑය තමයි මහා සෑය කියලා හඳුන්වන්නේ. මේක ඉස්සර අම්බුලු සෑය, අම්බස්ති ස්තූපය කියන නම් වලින් හඳුන්වලා තියෙනවා. ක්‍රිස්තු පූර්ව පළවෙනි සියවසට තමයි මේ සෑය අයිති වෙන්නේ. 1890 එනකොට මේක අභාවයට ගිහිල්ලා තමයි හොයාගෙන තියෙන්නේ. ඊට පස්සේ කරපු ප්‍රතිසංස්කරණ වලට පස්සේ තමයි දැන් අද තියෙන තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. වට ප්‍රමාණය අතින් ගත්තහම මීටර 41ක් පමණ වෙනවා. ඒ වගේම උස මීටර 13ක් පමණ වෙනවා. අද බැලුවම හරිම ලස්සනට කිරි පාටට බැබලෙන සෑයක් විදියට බලා ගන්න පුළුවන්. හදෙන් හයි එන්න පුළුවන්ද? යන්න කරපොත. පුළුවන් නේ? මීඩියම් ජූලි. යයි. යා. උඩ දෙයක්. අං ඔයට එන්න. යා. දැන් වෙලාව දවල් 12ට විතර ඇති සෑහෙන අවුවක් තියෙනවා. ඒ වුණාට මෙතෙන් ඉඳන් බලනකොට තියෙන view එක හරිම ලස්සනයි. 360 view එකක් තියෙන මුළු අනුරාධපුර නගරයේම වටේම පේන ලස්සන චෛත්‍ය, කඳු, කුඹුරු, වැව් හැමදේම කොළ පාටයි. පහළ බැලුවාම අපි හැමෝම දන්න විදියට මෙතන ඉඳන් තමයි මිහිඳු මහ රහතන් වහන්සේ තිස්ස රජතුමාට කතා කරලා තියෙන්නේ. අන්නර පල්ලෙහා තිස්ස රජතුමා මුවදඩමේ ඇවිල්ලා තියෙනවා කියලා තමයි කියන්නේ. මෙතන ඉඳලා මිහිඳු හාමුදුරුවෝ තිස්ස රජතුමාට කතා කරලා මෙතන ඉඳන් තමයි බෞද්ධ ආගමේ බෞද්ධ සංස්කෘතියේ මූලාරම්භය සිද්ධ වුණා කියලා කියන්නේ. අපි දැන් අපෝ යන ගමන් තමයි ඉන්නේ. අවුවේ ඉඳ ටිකක් අමාරුයි. හැබැයි කවුරුත් සෙන්නග නැහැ. කොවිඩ් සිටුේෂන් එකත් එක්ක සෙනග අඩුයි. ඒ හින්දා හරිම ලස්සනයි. සාමාන්‍ය අපි හිතලා ඉන්නේ පොසොන් එකට. ඒකට ගොඩාක් සෙනග එක්ක තමයි බලන්න හම් වෙන්නේ. සෙනග නැති හින්දා අපිට නිදහසේ බලන්න වඳින්න ඒවා පුළුවන්.
ඇත්තටම අපි අද දැන් ඉන්නේ නම් සුදු පාට ඇඳුම් නෙමෙයි. අපි වෙන ගමනක් යන ගමන් තමයි ආවේ. අවස රුවන්වැලි සෑයටත් යන්න හිතන් ඉන්නවා. කොහොම වේද දන්නේ. අපි දැන් රුවන්වැලි සෑය ළඟට ආවා. අද දවස හොඳට වැස්සා. ඒක නිසා අපි රුවන්වැලි සෑය ළඟට එද්දි පොඩ්ඩක් පරක් වුණා. දැන් වෙලාව රෑ 8ට විතර ඇති. පොඩි මල් වැස්සකුත් යනවා. මේ දවස්වල සෙනගත් ගොඩක් අඩුයි. හරිම නිස්කලංක පරිසරයක් තියෙන්නේ. අපි පොඩ්ඩක් නිදහසේ වාඩි වෙලා ඉඳලම යන්න කියලා තීරණය කළා. ඇත්තටම හරිම නිස්කලංක පරිසරයක් තියෙන්නේ.